Hello guys, කොහොමද ඉතින් ඔයාලට ගොඩ කාලෙකට පස්සේ තමා ඔයාලට වීඩියෝ එකක් ගේන්නේ මම. මොකද මාස ගානක් යනකම් මොකුත් කරගන්න බැරි වුණා. ඒ තරම් මම බිසි වුණා. හිතුවේ නැති විදිහට ඔයාලට මං කිව්වනේ මම වර්ක් කරන්න ගත්තට පස්සේ මම ඔයාලට වීඩියෝස් ගේන්නම්, උගන්නන ඒවා, ළමයින්ගේ එක එක වීඩියෝස් එහෙම කිව්වට පොඩි පොඩි ෂෝට්ස් කෑලි ටිකක් විතරයි දාන්න පුළුවන් වුණේ. වැඩි දෙයක් කරන්න බැරි වුණා. මොකද ගොඩක් බිසි වුණා ඒ ටිකේ. දැන් තමා මේ මං අර සමර් හින්දා චුට්ටක් අඩුයි, වැඩ අඩුයි. සමර් වැකේෂන් යන ටික කාලේ අපිට නම් ඉතින් සතියයි තියෙන්නේ. ඒ වුණාට ඉතින් සති දෙකක් විතර කොහොම හරි ගන්න බලන්නේ. කොහොම හරි ඉතින් දැන් චුට්ටක් ඔක්කොම වැඩ ටික ඉවර කරලා වෙලාවටත් කලින් දැන් ටිකක් ඉතින් ෆ්‍රී වෙගෙන එන්නේ. ඉතින් මෙතනින් එහා මට පුළුවන් ඔයාලට වීඩියෝස් දාන්න. එහෙනම් stay tuned, මං වීඩියෝස් ටික ගේනකන් මෙහෙමම රැඳිලා ඉන්න. ටිකක් කළු වෙලා ඉන්නේ. හොඳටම කළු වෙලා ටිකක් නෙමෙයි, හොඳටම කළු වෙලා ඉන්නේ. ෆිල්ටර් එකක් දාලා තියෙන්නේ. ලාවට ඉතින් දන්නේ නෑද ලස්සනට පේන නිසා. මොකද මේ බීච් එකට ගියා ඊයේ. ඒකට ගියේ හින්දා ටිකක් හොඳටම අවුවේ පිච්චුණා. මොකද ඉතින් මගේ යාළුවෝ සුද්දෝනේ, එයාලා සුද්දෝ වුණාට අපි කළුයිනේ එයාලට ගානක් නැහැ. අවුවේ ඉන්න එක මාවත් තියාගෙන ටෑන් කරගන්න යනවා. ටෑන් කරන්න වගේ දෙයක් නෑ. මගේ කොහොමද ටෑන් තමා කියලා එයාලට තේරෙන්නේ නෑ. කමක් නෑ. ඉතින් කොහොමෙන් හරි මේ බ්ලැක් ඇෆ්‍රිකන් වුණ එක විතරයි උනේ. ඔව්, දැන් ඉස්සරහට තව ටික කාලයක 25th of June අපේ end of term courses ටික ඉවර වෙනවා. ඒ ඉවර වුණාට පස්සේ ඉතින් චුට්ටක් ගොඩක් දුරට ෆ්‍රී කිව්වට ෆ්‍රී මත් නෑ. වුණාට ටිකක් ව්ලොග්ස් ටිකක් ගේන්න පුළුවන් වෙයි කියලා බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි ඉක්මනටම හම්බ වෙමු.